කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. අද වීඩියෝ එකෙන් මම කතා කරන්න යන්නේ ටයිටල් එකෙන් දැක්කා වගේ මෙන්න මේ ඇක්නීස් ගැන. ගොඩාක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් ඇවිල්ලා තමන්ගේ හැමේ ඇක්නී පිම්පල්ස් නැත්තම් කුරුලෑ තත්ත්වයන් ඇතිවීම. ඉතින් මම අද ඔයගොල්ලෝ දැනුවත් කරන්න යන්නේ මොනවාද මේ ඇක්නි කියන්නේ? ඇක්නීස් ඇති වෙන මූණේ ඇති වෙන තැන් වලින් අපේ කොහොමද මේවා ඇති වෙන්නේ කොහොමද? එතක මූණේ ඇති වෙන ස්ථාන එක්ක අපිට කියන්න පුළුවන් අපේ ඇඟ ඇතුලේ තියෙන මොන හරි ප්‍රශ්නයක් ඉන්න වෙන්නේ කියලා. කුරුලෑ ඇතිවීමට හේතු සාධක ගොඩක් තියෙනවා. අද ඒවා අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එක්කම කුරුලෑ වලට අපි නිෂ්පාදනයන් මිලදී ගනිද්දී මොන වගේ ඉන්ග්‍රීඩියන්ට්ස් සහිත නිෂ්පාදනයන්ද තෝරාගත යුත්තේ කියලා කතා කරනවා. එහෙනම් ගිහලා බලමු මොනවාද මේ විස්තර කියලා. ඉතින් අපි ඉස්සෙල්ලම දැනගන්න ඕනේ මෙන්න මේ ඇක්නි එකක් කියන්නේ මොකක්ද කියන එක. ඉතින් ඇක්නි එකක් කියන්නේ ඇත්තටම අපේ හැමේ සාමාන්‍යයෙන් අපේ මූණේ තෙතමනේ තියාගන්න සීබම් ඔයිල් කියලා දෙයක් නිෂ්පාදනය වෙනවා. මෙන්න මේ සීබම් ඔයිල් එක හැම මතු පිටට එන්නේ අපේ හැමේ තියෙන පෝස් තුලින්. ඉතින් මෙන්න මේ පෝ එකක් ක්ලොග් වුණාම නැත්තම් පෝ එකේ විවරය අපි ගාන ක්‍රීම්ස් වලින් හරි කුණු දූවිලි වලින් හරි මැරුණු සෛල වලින් හරි මොනියම් දෙයකින් හෝ ආවරණය වෙලා තිබ්බොත් මෙන්න මේ සීබම් ඔයිල් එකට අපේ හැමේ මතු පිටට ඒමේ හැකියාවක් නැති වෙනවා. ඉතින් ඒ හින්දා අපේ හැමේ ඇතුළතට මේ සීබම් ඔයිල් එක එකතු වෙලා ඒක ඉන්ෆෙක්ෂන් එකක් බවට පත් වීමෙන් තමයි මෙන්න මේ පිම්පල් එකක් නැත්තම් ඇක්නි, බ්ලැක් හෙඩ්, වයිට් හෙඩ්ස් වගේ තත්ත්වයන් ඇති වෙන්නේ. ඉතින් දැන් අපි බලමු මෙන්න මේ ඇක්නි වර්ග කිහිපයක් තියෙනවා. මේ ඇක්නි වර්ග කිහිපය මොනවාද කියලා. ඉස්සෙල්ලම අපි කතා කරොත් හැමෝම දන්න මෙන්න මේ බ්ලැක් හෙඩ්ස් සහ වයිට් හෙඩ්ස්. වයිට් හෙඩ්ස් කියලා කියන්නේ ඇත්තට අපේ හැමේ පාටටම තමයි අපිට මතු පිටට පේන්නේ. ටිකක් අර බම්ප් වගේ අපේ අතට අහු වෙනවා. හරීම සොෆ්ට්ට තමයි තියෙන්නේ. එහෙම ගල් වෙලා වගේ දැනෙන්නේ නැහැ. ඉතින් ගොඩක් වෙලාවලට ඒක ඇතුලේ තියෙන්නේ අර සීබම් ඔයිල් එක එකතු වෙලා යම් තාක් තුරකට ඒක අර ද්‍රවමය වශයෙන් නෙමෙයි තියෙන්නේ. ගොඩක් වෙලාවට චුට්ටක් ඝන වෙලා වගේ තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේ තත්ත්වයන් වල තමයි අපි කියන්නේ වයිට් හෙඩ් එකක් කියලා. ඒක ගොඩක් ලොකුට ඉන්ෆෙක්ට් වෙලා නැහැ. බට් සීබම් ඔයිල් එක එකතු වෙලා තියෙන්නේ. ඊට අමතරව බ්ලැක් හෙඩ් එක කියලා කියන්නේ ගොඩක් වෙලාවට කුණු දූවිලි ඇතුළට ගිහිලා මේ අර වගේ පෝ එක ක්ලොග් වුණාම ඒ සීබම් ඔයිල් එකත් එක්ක අපේ කෙරටින් එකතු වෙලා පැහැය කළු අතට පෙනිලා තියෙන එකතු වෙන දෙයක් තමයි අපි බ්ලැක් හෙඩ් එකක් කියලා කියන්නේ. ඉතින් මතු පිටට අපිට පේන්නේ කළු පාට මේ නහයේ මූණේ මේ හරියවල් වල එහෙම ගොඩක් වෙලාවට දකින්න හම්බ වෙනවා. කළු පාට තිත් ඇවිල්ලා අර නිකන් බම්ප් වගේ හම්බ වෙනවා. ඉතින් ඒ වලට අපි කියනවා බ්ලැක් හෙඩ්ස් කියලා. ඉතින් මීට අමතරව ඇත්තට අපි තව වර්ග කිහිපයක් තියෙනවා. අපි හැමෝම දන්න අපි පිම්පල් එකක් කියලා හඳුන්වන්නේ. අන්නේ පිම්පල් එකක් කියලා අපි හඳුන්වන්නේ ඇත්තටම මෙතනදී මෙන්න මේ පස්පියුල්ස් කියන කොටස. පස්පියුල්ස් කියලා කියන්නේ ගොඩක් වෙලාවල් වලට හැම එක තැනකට ගොඩාක් අපේ සැරව වගේ එකතු වෙන සීබම් ඔයිල් එක එකතු වෙලා සැරව වගේ වෙන්නේ බැක්ටීරියල් ඉන්ෆෙක්ෂන් එකත් එක්ක. ඉතින් ගොඩාක් දුරට ඔයගොල්ලන්ට මේ රූපරාම පෙළෙන් බලා ගන්න පුළුවන් හරියටම මොනවාද මේ දේවල් කියලා. ඊට පස්සේ අපි කියනවා සිස්ට් එකක් කියලා දේවල් තියෙනවා. සිස්ට් එකක් කියලා කියන්නේ ගොඩක් වෙලාවට දෙක තුනක් එකතු වෙලා හැදෙන්නේ පස්පියුල්ස් ගොඩාක් එකතු වෙලා වගේ පෙනුමට පේන්නේ. ඉදුමුම් ස්වරූපයක් ගන්නවා. ටිකක් තුවාලයක් වගේ තමයි ඒක පෙනුමට පේන්නේ. මොකද ගොඩාක් එකතැන ගොඩක් පිම්පල්ස් වගේ එකතු වෙලා තියෙන එකට. ඉතින් මේකට අපි කියනවා සිස්ට් එකක් කියලා. මේ දේවල් ගොඩාක් සිස්ට් එකක් ඇත්තටම ටිකක් පේන්ෆුල් දෙයක් රතු වෙනවා ඉදිමින් ස්වරූපයක් ගන්නවා. ඊට අමතරව අපි කිව්වොත් එහෙම නොඩියුල් එකක් කියලා කිව්වොත්. නොඩියුල් එකක් කියන්නේ සිස්ට් එකකටත් වඩා තවත් ගොඩාක් ඉදිමෙනවා. අපි ගොඩක් අය ඇක්නි කියලා හඳුන්වන්නේ මෙන්න මේ දේ. දැන් මේ රූපරාමයෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති. මේක ගොඩාක් ලොකුවට පේන බම්ප් එකක් වගේ තියෙන්නේ. වටේ අවට ප්‍රදේශයන් ඔක්කොම රතු වෙලා තියෙනවා. මේක ඇතුලේ ගොඩාක් සැරව පිරීලා තියෙනවා. ඉතින් මෙන්න මේ දේවල් තමයි ඕගොල්ලෝ ඇක්නි සම්බන්ධයෙන් දැනගන්න ඕනේ. ඊට අමතරව තව කොටසක් තියෙනවා. මූණේ ගෙඩි වගේ තියෙනවා. ඒ බම්ප් එක තිබ්බට රතු පාටට ඒක ඇතුලේ සැරව ඇත්තෙත් නෑ. මොකක්ද මේ? එතකොට ඒ වලට අපි හඳුන්වනවා පැපියුල්ස් කියලා. හරියට නිකන් අර පැපොල් ඇටයක් වගේ. ඒක ඇතුලේ වතුර පිරීලත් නෑ, පස් පිරීලත් නෑ. ඒතර මෙහෙම බම්ප් එක වගේ තියෙනවා. ඉතින් අන ඒ වලට අපි හඳුන්වනවා පැපියුල්ස් කියලා. ඉතින් මේ දේවල් තමයි සාමාන්‍යයෙන්
ඇක්නි කියන ප්‍රභේදවලට අයත් වෙන්නේ. ඉතින් ඔයගොල්ලෝගේ මූණේ ඇක්නි තියෙනවා නම් මේ දේවල් ලේසියෙන්ම ඔයගොල්ලෝගේ මූණේ හොයාගන්නත් පුළුවන් වෙයි. ඉතින් අපි දැන් ගිහිල්ලා බලමු දැන් මේ ඇක්නිස් ඇතිවෙන මූණේ ස්ථාන අනුව මොන හේතු සාධක හින්දාද මේ දේවල් වෙන්නේ කියලා. ඉතින් දැන් ඇක්නි නැත්නම් පිම්පල්ස් තියෙන ගොඩාක් කට්ටියට තියෙන ප්‍රශ්නය ඇවිල්ලා එක කට්ටියක එක ස්ථානවල තමයි මේ පිම්පල්ස් ඇති වෙන්නේ. ඉතින් සමහර අයට ඇති වෙනවා මෙන්න මේ නළල ප්‍රදේශයේ. ඒක ගොඩාක් දුරට නළල ප්‍රදේශයේ මේ වගේ පිම්පල්ස්, වයිට් හෙඩ්ස්, ඇක්නි වගේ තත්ත්වයන් නැති වෙන්න මූලික හේතු තුනක් තියෙනවා ගොඩක් වෙලාවට. එකක් ඇවිල්ලා කොණ්ඩේ ඩැන්ඩ්‍රෆ් තියෙනවා නම් ගොඩාක් වෙලාවට white heads acne වගේ තත්ත්වයන් pimples වගේ දේවල් අපේ ගොඩාක් නලල හරියේ අපේ ඇති වෙන්න පුළුවන්. ඉතින් ඒක ගැන පොඩ්ඩක් සැලකිලිමත් විය යුතුයි. ඊට අමතරව පොඩ්ඩක් රාත්‍රී කාලේ නිින්ද අඩුවෙන් ලැබෙන කෙනෙක් නම් ගොඩක් නිදිමරන කෙනෙක් නම් ඒ කෙනෙක්ටත් ඇත්තට මේ නලල ප්‍රදේශයේ තමයි ගොඩක් වෙලාවල් වලට acnes එන්න බලන්නේ. ඊට අමතරව තව liver එකේ issues තියෙනවා නම් ඒගොල්ලොන්ට උනා ගොඩක් වෙලාවල් වලට නළල ප්‍රදේශයේ ඇක්නි දානවා. ස්ට්‍රෙස් එක වැඩි නම් ඒත් නළල ප්‍රදේශයේ ඇක්නිස් ඇතිවීමේ පිම්පල්ස්, වයිට් හෙඩ්ස් වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව අපි කතා කරොත් එහෙම මුහුණ දෙපැත්තේ විශේෂයෙන්ම මෙන්න මේ කම්මුල් ප්‍රදේශයන් වල ඇක්නි ඇතිවීමට හේතු කාරණාත් තියෙනවා. ඉතින් බොහෝ දුරට ගොඩාක් අපි මූණ අල්ලන කෙනෙක් නම් ඒ කෙනෙක්ට ගොඩාක් වෙලාවට ඇක්නිස් එන්න පුළුවන් ප්‍රදේශය තමයි මේ කම්මුල් දෙපැත්ත. ඊට අමතරව කොස්මටික් අයිටම්ස් වලට ඇලර්ජික් රියැක්ෂන් එකක් විදිහට එනවා නම් ගොඩාක් දුරට ඒ ඇලර්ජික් රියැක්ෂන් එක එළියට දාන්නේ කම්මුල් ප්‍රදේශයේ ඇක්නි ඇතිවීමෙන් තමයි. ඉතින් මීට අමතරව ස්ට්‍රෙස් එකට මෙඩිසින් වලට බෙහෙත් වලට උනා ගෙඩි දානවා නම් බොහෝ දුරට ගෙඩි දාන්නේ මේ කම්මුල් ප්‍රදේශයේ තමයි. ඉතින් ස්ට්‍රෙස් එකට නම් ඇත්තට මුළු මූණෙම කම්මුල් ප්‍රදේශයේ සහ නළල ප්‍රදේශයේ මේ දෙකටම ස්ට්‍රෙස් එකට ගොඩක් වෙලාවට acnes, pimple, white heads වගේ දේවල් ඇති වෙන්න පුළුවන්. ඊට පස්සේ තව දෙයක් ඇවිල්ලා අපි මේ ගොඩාක් දෙනෙක්ට ඇති වෙන ප්‍රශ්නයක් තමයි මේ මෑත කාලේ මම ගොඩක් නොටිස් කරපු දෙයක්. මෙන්න මේ කටවටේ ප්‍රදේශය. මේ කටවටේ ප්‍රදේශයේ ඇක්නි ඇති වෙනවා ගොඩක් වෙලාවල් වලට. කාන්තාවන්ගේ හෝ පිරිමින්ගේ දෙගොල්ලන්ටම ඇති වෙන්න පුළුවන්. විශේෂයෙන්ම කාන්තාවන්ට තමන්ගේ හෝමෝන් ලෙවල් වල ඉම්බැලන්ස් එකක් තියෙනවා නම් බොහෝ දුරට මෙන්න මේ කටවටේ ප්‍රදේශයන් වල acnes, white heads වගේ තත්ත්වයන් ඇතිවීමේ ප්‍රවණතාවය ටිකක් වැඩි. ඊට අමතරව අපේ ඩයට් එක නැත්නම් අපි කන ආහාර පාන ගොඩක් තෙල් සහිත ආහාර එක දිගට කැවුණා නම් දැන් අවුරුදු කාලෙට එහෙම කැවුම් කුකිස් තෙල් ಜಾති ගොඩාක් කනවනේ. ඉතින් ඒ කාලෙට කොහොමද ටිකක් වැඩිපුර අපේ කටවටේ ප්‍රදේශයේ නහය හරිය මේ නහය මේ යට හරිය මේ කට දෙපැත්ත නිකට හරිය වගේ ගොඩාක් acnes, pimples එන්න පුළුවන්. අපි හරියට තෙල් සහිත ආහාර කනවා. තෙල් සහිත ආහාර විතරක්ම නෙවෙයි. ගොඩාක් පිටි සහිත ආහාර අපි පාවිච්චි කරනවා. නැත්නම් ස්ටාර්ච් එක වගේ තියෙන ආහාර අපි පාවිච්චි කරනකොට මේ විදිහටම අපේ මූණේ ඇක්නි තත්ත්වයන් එන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඉතින් ඊට අමතරව තමන්ගේ නහය මෙන්න මේ නළලේ ඉඳන් නහය මේ හරියට වෙනකන් ඇත්තටම heart diseases තියෙනවා නම් high blood pressure තියෙනවා නම් ඒගොල්ලොන්ට ගොඩක් වෙලාවල් වලට මෙන්න මේ නහය මේ හරියේ තමයි පොඩ්ඩක් ඇක්නිස් එන බන්ති පොඩ්ඩක් ඒ හරියේ ළඟ ඇක්නිස් දානවා නම් චුට්ටක් බලන එක හොඳයි. ඊට අමතරව තව දුම්පානය කරන කට්ටියගේ නම් ගොඩක් වෙලාවල් වලට කම්මුල් ප්‍රදේශයන් වල තමයි ඇක්නිස් දාන්න බලන්නේ. ඇක්නි නැත්තම් පිම්පල් එන්න බලන්නේ. ඒ ස්මෝක් වලට ඇක්නි නැත්තම් පිම්පල්ස් ඇති වෙන කට්ටියක. ඉතින් මෙන්න මේ ස්ථානවල විශේෂයෙන්ම ඔයගොල්ලෝගේ ඇක්නි එන්නේ හේතු කාරණා බලන්න ඕනේ. ඒක මූණෙන් ඇක්නි එක දානකොට අපේ ශරීරයේ මොන ප්‍රශ්නයකද දාන්නේ කියන එක අපිට බලා ගන්නත් පුළුවන්. ඉතින් ගොඩක් ඔයගොල්ලෝම මම මේ සම්බන්ධයෙන් දැනුවත් කරේ. මොකද ගොඩක් දෙනෙක් මට මෙසේජ් කරනවා අකි මගේ මූණේ පිම්පල්ස් දාලා තියෙනවා, ඇක්නි දාලා තියෙනවා. දැන් මම මොකද්ද මේකට කළ යුත්තේ කියලා. ඉතින් මම ගොඩක් වෙලාවට දෙන උත්තරය ඇවිල්ලා මට එකක් ඇවිල්ලා මට දකින්නේ නැතුව හරි ට්‍රීට්මන්ට් එකක් කියන්නත් අමාරුයි. අනිත් පැත්තෙන් ඇක්නි ඇවිල්ලා තියෙන හේතුව බලන්න ඕනේ. ඉතින් ගොඩක් වෙලාවට මම කිව්වා වගේ ස්ට්‍රෙස් එකට එනවා ඇක්නිස්, හෝමෝන් ඉම්බැලන්සස් වුණාම එනවා. තමන් මොන හරි මෙඩිසින් එකක් පාවිච්චි කරනවා නම් අන්න ඒ මෙඩිසින්ස් වලට ඇක්නිස් එන්න පුළුවන්. ඊට අමතරව අපි පාවිච්චි කරන ආහාර පාන අපි තෙල් සහිත ආහාර කනවද, සුගරි ෆුඩ්ස් කනවද, ඔය වගේ දේවල් එක්ක අපේ මූණේ ඇක්නි සහ පිම්පල්ස් වගේ වයිට් හෙඩ්ස් වගේ තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඊට අමතරව අපි ජීවත් වෙන පරිසරය ගොඩක් දූවිලි සහිත ස්ථානයක අපි ජීවත් වෙනවා නම් අපි එතකොටත් අපේ මූණේ
කුණු දූවිලි ගොඩාක් එකතු වෙලා අපේ පෝස් ක්ලොග් වෙලා අපිට පිම්පල්ස් ඇතිවීමේ හැකියාව තියෙනවා. මම කලින් කිව්වා වගේ dandruff තත්ත්වයන් තියෙනවා නම් ඒගොල්ලන්ට acne ඇති වෙන්න පුළුවන්. මේ acne මොනවාම හරි ප්‍රභේදයක් ඇති වෙන්න පුළුවන් හැකියාව තියෙනවා. ඊට අමතරව අපි ස්මෝක් කරනවා නම් ඇල්කොහොල් ගොඩාක් ඉන්ටේක් එක වැඩි නම් ඒගොල්ලන්ටත් මේ ප්‍රශ්න වලට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. ඊට අමතරව ගොඩාක් වතුර බොන එක අඩුයි නම් වතුර බොන්න නැති වුණාමත් අපේ ඇඟේ ටොක්සින් ලෙවල් එක වැඩි වෙලා අපේ ඇඟේ බොඩි ඇක්නි ඇති වෙන්න පුළුවන්. ඊටත් අමතරව අපේ මූණේ උනත් ඇක්නි නැත්තම් පිම්පල් තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. ඉතින් ඔය හේතු කාරණා හින්දා අපිට ඇක්නි නැත්තම් පිම්පල්ස් තියෙනවා නම් මූණේ අපි ඉස්සෙල්ලාම බලන්න ඕනේ මේ මොන හේතුව හින්දාද මට මගේ මූණට මෙන්න මේ ඇක්නි කියන දේ ඇති වෙලා තියෙන්නේ කියලා. මොකද ඒක ඉතාමත් වැදගත් ට්‍රීට්මන්ට් එකක් කරන්න කලින්. දැන් dandruff තියෙන කෙනෙක්ට නම් dandruff හින්දා නම් එයාට ඇක්නි තියලා තියෙන අපි මූණට මොන දේ ගෑවත් අපිට උදව් වෙන්නේ නැහැ. dandruff හොඳ කරලා ඉන්න ඕනේ. ඊටත් අමතරව dandruff තියෙන කෙනෙක් නම් විශේෂයෙන්ම dandruff විතරක් නෙමෙයි ඇක්නි තියෙන කෙනෙක් නම් Taman නිදා ගන්න කොට්ටෝරේ අනිවාර්යෙන් දවස් 3කට පාරක් හෝ සතියකට පාරක් අනිවාර්යෙන් වෙනස් කළ යුතුයි. මොකද නැත්තම් අර විස බීජ ටිකම නැවත මූණේ වදිනකොට මේ ඇක්නි තත්ත්වය අපිට පාලනය කරගන්න ඉතාමත් අපහසු වෙනවා. ඉතින් අපි දැන් ගිහිල්ලා බලමු මොනවාද මේ ඇක්නිස් වලට තියෙන ට්‍රීට්මන්ට් කියලා. දැන් අපි බලමු මොනවාද ට්‍රීට්මන්ට්ස් කියලා. ඉතින් ට්‍රීට්මන්ට් විදිහට ඇත්තටම ගොඩාක් වැදගත් වෙන්නේ ගොඩක් දෙනෙක් මගෙන් අහනවා මම මගේ ඇක්නිස් හොද කරගත්ත විදිය කොහොමද කියලා. ඉතින් මම ඒක ගැන විශේෂ වීඩියෝ එකක් කලින් මම සතියේදී අප්ලෝඩ් කරා. ඒක ගැන බලුවොත් මම මොනවාද පාවිච්චි කරපු ප්‍රොඩක්ට්ස් කියලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඊට අමතරව ඕනම බ්‍රෑන්ඩ් එකක මම මේ දැන් ඔයගොල්ලන්ට කියන්නේ ඉන්ග්‍රීඩියන්ට්ස් තියනවද කියලා බලලා උනත් ඔයගොල්ලන්ට ඕනම නිෂ්පාදනයක් තෝරගන්න පුළුවන්. ඉතින් මුලින්ම කතා කරන්න ඕනේ මෙන්න මේ ඇක්නි තියෙන කෙනෙක්ට ගොඩාක් හොඳයි ටී ට්‍රී ඔයිල් සහිත නිෂ්පාදනයන් පාවිච්චි කරනවා. මොකද ටී ට්‍රී ඔයිල් කියන්නේ ඇත්තටම හොඳ විස බීජනාශකයක්. ඒත් එක්කම අපේ හම පිරිසුදු කරලා අපේ හමේ තියෙන තෙල් සහිතභාවය පාලනය කරගන්න ගොඩාක් අපිට උදව් වෙනවා. ඉතින් මේ හින්දාම අපේ හමේ තියෙන ඇක්නි පාලනය කරගන්න ටී ට්‍රී ඔයිල් ගොඩාක් ප්‍රසිද්ධ දෙයක්. ඉතින් ටී ට්‍රී ඔයිල් ගොඩාක් වෙලාවල් වලට මේ පිම්පල් කෙයා සොලියුෂන්ස් වල ක්‍රීම්ස් වල ෆේස් වොෂ් වල මේ හැමදේම එකතු කරලා තියෙනවා. ඉතින් ඔයගොල්ලෝ ඕනම බ්‍රෑන්ඩ් එකකින් පිම්පල් නැත්නම් ඇක්නි වලට දෙයක් තෝරනවා නම් ගොඩාක් වෙලාවට බලන්න ඒක ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකේ ටී ට්‍රී ඔයිල් තියෙනවද කියලා. දෙවෙනියට අපි කතා කරොත් ඇලෝවේරා නැත්නම් කෝමාරිකා. කෝමාරිකා කියන්නේ අතර මම ගොඩාක් දෙනෙක්ට කියන දෙයක් ඇක්නි තියෙනවා නම් කෝමාරිකා ජෙල් එකක් පාවිච්චි කරන්න පුරුදු වෙන්න කියලා. මොකද කෝමාරිකා වලින් අපිට ගොඩාක් වෙලාවට උදව් වෙනවා අපේ හමේ pH balance කරලා අපේ හමේ තියෙන ඇක්නි තත්ත්වයන් white heads තත්ත්වයන් අවම කරන්න ගොඩාක් අපිට උදව් වෙනවා. ඒත් එක්කම ඇක්නි වලින් පිම්පල් වලින් අපේ හමේ ඇති වෙලා තියෙන කුරුලෑ මාක් තියෙනවනේ කියන කළු පාට වෙලා තියෙන හම නැවතත් යථා තත්ත්වයට පත් කිරීමේ හැකියාව ඇලෝවෙරා වලට තියෙනවා. ඉතින් ඒක නිසා කෝමාරිකා කියන්නේ ඇත්තටම ඇක්නි වලට ඉතාම හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඊළඟට ඔයගොල්ලන්ට තවත් බලන්න පුළුවන් හොඳම ඉන්ග්‍රීඩියන්ට් එකක් ඇවිල්ලා ගොඩාක් ඇක්නි තියෙන ඇන්ටි ඇක්නි ප්‍රොඩක්ට්ස් වල තියෙනවා මෙන්න මේ passion fruit flower එක. passion fruit flower කියන්නේ ඇත්තටම ඇක්නි වලට ඉතාම හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් passion fruit flower extract එක තියෙන ප්‍රොඩක්ට්ස් උත් ඇත්තටම ඇන්ටි ඇක්නි සොලියුෂන් එකක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්. ඊට අමතරව තව තියෙනවා ලිකෝරයිස් කියන ඉන්ග්‍රීඩියන්ට් එක. ලිකෝරයිස් කියන්නේ ලංකාවේ අපි ලේසියෙන්ම අඳුරනවා වැල්මී ශාකසාරය. වැල්මී කියන්නේ ඇත්තටම ඇක්නි තියෙන හමකට ඉතාමත්ම සුදුසු ගොඩාක් හොඳ ඉන්ග්‍රීඩියන්ට් එකක්. ඉතින් ඊට අමතරව අපිට පුළුවන් මී පැණි පාවිච්චි කරන්න අපි ගෙදරින්ම අපිට ලේසියෙන්ම හොයාගන්න පුළුවන්. ඔයගොල්ලෝගේ ෆේස් මාස්ක් එකක් ගෙදරදී හදා ගන්නවා නම් ඒ ෆේස් මාස්ක් එකට මී පැණි එකතු කරන එකෙන් ඔයගොල්ලන්ට ඇන්ටි ඇක්නි ෆේස් මාස්ක් එකක් හදා ගන්න හරිම ලේසියෙන් පුළුවන්. මොකද මී පැණි වල තියෙනවා ඇන්ටි ඔක්සිඩන්ට් ඒත් එක්කම මේ ඇන්ටිසෙප්ටික් එකක් විදිහටත් ඒක පාවිච්චි කරන්න පුළුවන්. ඒක නිසා ඔයගොල්ලන්ට මී පැණිත් එකතු කරලා ඕනම ෆේස් පැක් එකක් හදා ගන්න පුළුවන් ඇන්ටි ඇක්නි පැක් එකක් විදිහට. ඊළඟට දැන් මම මෙතන කිව්වේ නැචරල් එක්ස්ට්‍රැක්ට්ස් නේ. අපි මෙතනින් යහපැත්තට කෙමිකල් පැත්තට ගියොත් එහෙම නැත්නම් මෙඩිකල් පැත්තකට ගියොත් එහෙම අපි බලමු මොනවාද තියෙන ඕනේ ඉන්ග්‍රීඩියන්ට්ස් කියලා. ඉතින් ගොඩාක් වෙලාවට හරි ප්‍රසිද්ධයි මෙන්න මේ සැලිසිලික් ඇසිඩ් කියන එක. ඇන්ටි ඇක්නි ක්‍රීම්ස් වලට ෆේස් වොෂ් වලට ට්‍රීට්මන්ට් සීරම්ස් වලට මේ දේවල් ගොඩාක් වල අපි දකින්න දෙනවා සැලිසිලික් ඇසිඩ් කියන ඉන්ග්‍රීඩියන්ට් එක. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් සැලිසිලික් ඇසිඩ් තියෙන ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකේ සැලිසිලික් ඇසිඩ් තියෙනවා නම් ඇත්තටම ඒක ගොඩාක් හොඳයි තමන්ගේ මූණේ තියෙන
ඇක්නි ටික පාලනය කරන්න. මීට අමතරව තව කතා කරත් අපි ග්ලයිකොලික් ඇසිඩ් කියලා කියනවා. ග්ලයිකොලික් ඇසිඩ් වෙනකොට අපි HA කියලාත් කියනවා. ග්ලයිකොලික් ඇසිඩ් නැත්නම් HA එකත් ගොඩාක් හොඳයි අපේ හම පැහැපත් කරගන්න. ඒත් එක්කම මෙන්න මේ ඇක්නි තත්ත්වයෙන් මිදෙන්න. ගොඩාක් වෙලාවට ඇක්නි වලින් ඇති වෙලා තියෙන කුරුලෑ මාක්ස් එහෙම යවන්නත් HA සීරම් එක නැත්නම් ග්ලයිකොලික් ඇසිඩ් එක අපිට පාවිච්චි කරන්න පුළුවන්. සැලිසිලික් ඇසිඩ් වලිනුත් ඇත්තටම ගොඩාක් ලොකු හත්පත්යක් එනවා. අපේ හැම පැහැපත් කරන්නත් උදව් වෙනවා. ඒත් එක්කම හැමේ තියෙන උඩ ලේයර් එක සම්පූර්ණයෙන්ම ඉවත් කිරීමේ හැකියාවත් සැලිසිලික් ඇසිඩ් එකට තියෙනවා. ඉතින් මේ දෙකට අමතරව තව අපි බෙන්සොයිල් පැරොක්සයිඩ් කියලා කියනවා. මේ ඉන්ග්‍රීඩියන්ට් එකත් ගොඩාක් ඇන්ටි ඇක්නි සොලියුෂන්ස් වලට ක්‍රීම්ස් වලට එකතු කරනවා. ඉතින් මේ ඉන්ග්‍රීඩියන්ට් එකත් ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මේ ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් එකක් හරි ඕගොල්ලෝගේ ඇන්ටි ඇක්නි සොලියුෂන්ස් වල තියෙනවා කියලා. මේකට අමතරව සල්ෆර් කියන ඉන්ග්‍රීඩියන්ට් එක උනත් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ දේවල් තමයි සාමාන්‍යයෙන් නම් අපේ හැමේ ප්‍රතිකාර විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන් ඉන්ග්‍රීඩියන්ට්ස් විදිහට තියෙන. ඉතින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝ මිලදී ගන්නකොට ඕනම බ්‍රෑන්ඩ් එකකින් ඇන්ටි ඇක්නි ප්‍රොඩක්ට් එකක් පාවිච්චි කරන්න ඕගොල්ලෝ ගන්නකොට ඒක පිටිපස්ස හරවලා ඒකේ තියෙන ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකේ මම මේ කිව්ව දේවල් තියෙනවද කියලා බලන්න. මොකද මේ දේවල් තියෙනවා නම් ඇත්තටම ඕගොල්ලෝගේ හැමේ ඇක්නි පාලනය කරගන්න තෝරගන්න ෆේස් වොෂ් එකක් වේවා, ක්ලෙන්ස් එකක් වේවා, ස්ක්‍රබ් එකක් නැත්නම් නයිට් ක්‍රීම් එකක්, ඩේ ක්‍රීම් එකක්, ෆේස් මාස්ක් එකක්, මේ ඕනම දෙයකට මේ නිෂ්පාදනයන් වල පිටිපස්ස හැරෙල්ලුවම ඔයගොල්ලන්ට පුළුවන් ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එක ගහලා තියෙනවා. මේ ඉන්ග්‍රීඩියන්ට් ලිස්ට් එකේ මම මේ කිව්ව අමුද්‍රව්‍ය එකතු වෙලා තියෙනවා නම් ගොඩාක් හොඳ නිෂ්පාදනයක් කියන එක තහවුරු කරගෙන ඉන්නේ හැකියාව ඔයගොල්ලන්ට තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලෝ ආසාවෙන් බලන්න තියෙත් එක්කම අලුත් දේවල් ගොඩාක් ඉගෙන ගන්න ඇති කියලා මම හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.